රුපියල් 6000කට නයිට් ස්ටේ එකත් එක්ක බ්‍රෙක්ෆාස්ට් එකක් හම්බ වෙනවා කිව්වොත් ඔයාලා විශ්වාස කරනවද? ගෝල් ට්‍රිප් එකක් යද්දි නවතින්න හොඳ තැනක් හොය හොය ඉන්නකොට තමයි අපිට මේ ලස්සන ප්ලේස් එක හම්බුනේ. මේ තමයි නිර්මල විලා හබරාදුව. ඇත්තටම කියන්න මේ තැනට ආවම මුලින්ම හිතට දැනෙන්නේ නම් මාරම කාම් වයිබ් එකක්. 5 star hotel එකක වගේ බිසි ඇට්මොස්ෆියර් එකක් නෙමෙයි. හරියට නේචර් එකත් එක්ක කනෙක්ට් වෙලා නිදහසේ රිලැක්ස් වෙන්න පුළුවන් එන්වයරන්මන්ට් එකක්. මෙතන ඔයාලට ස්විම් කරන්න ස්විමින් පූල් දෙකක්ම තියෙනවා. ග්‍රීනරි එක අතරේ පූල් එකක රිලැක්ස් වෙන්න තියෙන ෆීලිං එක නම් මාරම ලස්සනයි. ඉතින් රුපියල් 6000ක් වගේ ගානකට මේ වගේ ලස්සන පරිසරයක පූල්ස් දෙකක් එක්ක හරි ස්පේසස් රූම් එකකුත් හම්බෙනවා කියන්නේ නම් මාරම වටිනවා. රූම් එක ගැන නම් කියන්න වචන නෑ. සෑහෙන ලොකු ස්පේස් එකක් තියෙනවා. කම්ෆර්ටබලි රිලැක්ස් වෙන්න පුළුවන් විදියට හදලා තියෙනවා. තව ලස්සන ලොකු පැන්ට්‍රි එකකුත් ඔය රූම් එක ඇතුලේ තියෙනවා. ඒක ලොං ස්ටේ එකට යන්න බලාපොරොත්තු වෙන කෙනෙක්ට නම් ගොඩක් වටිනවා. මෙතන අපිට බ්‍රෙක්ෆාස්ට් එක හම්බුනේ බුෆේ විදියට. උදේට නේචර් එක අතරේ බ්‍රෙක්ෆාස්ට් එක ගන්න එක මේ තැනේ කාම් වයිබ් එකත් එක්ක මාරම නයිස් එක්ස්පීරියන්ස් එකක්. ඇත්තට මේ විලා එක නේචර් එකත් එක්ක රිලැක්ස් වෙලා බිසි ලයිෆ් එකෙන් පොඩ්ඩක් ඈත් වෙන්න පුළුවන් තැනක්. ගාල්ල, කොග්ගල, උණුවටුන වගේ ප්ලේසස් විසිට් කරන්න බලාපොරොත්තු වෙනවා නම් මේ තැන ඔයාලට හොඳ ඔප්ෂන් එකක්. අපිට නම් මේ ප්ලේස් එක හම්බුන එක ගැන මාරම සතුටුයි. ඔයාලත් මේ වගේ පීස්ෆුල් ප්ලේස් එකක් හොයනවා නම් නිර්මල විලා හබරාදුව කියලා මතක තියාගන්න. හැබැයි පොඩි ටිප් එකක්. යන්න කලින් අනිවාර්යයෙන්ම කෝල් කරලා රිසර්වේෂන් එකක් කන්ෆර්ම් කරගෙනම යන්න. ඉතින් මේ වගේ ලස්සන නොදන්න තැන් හොයාගෙන යන්න ඔයාලත් කැමති නම් අපි එක්ක දිගටම ඉන්න. මේ වගේ ලස්සන ට්‍රැවල් වීඩියෝස්, හිඩන් ප්ලේසස් සහ ඇත්තටම ලැබෙන එක්ස්පීරියන්සස් බලන්න අපේ පේජ් එක ෆලෝ කරන්න. එහෙනම් ඉස්සරහට තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔබට සුබ දවසක්. ස්තුතියි. ජය වේවා.